වචන නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. හොඳින් කිව්ව මහඤ්ඤානේ. මම දැන් තුනට ගාිනවා, තුනට ගාින්න ඉස්සෙල්ලා මාව නිදහස් කරේ නැත්තම් බලා ගන්න පුළුවන්. කුඩු කරනවා මේවා. 1 2 3 4 5 කැටයට කරන්න බහලෝ. මං මැරිලාද? අනේ දේව දූතයෙක් ඇවිල්ලා නේද? ප්ලීස් මාව මුදා ගන්න. යන තැනකට මාවත් රැගෙන යන්න. මාත් ආසයි දිව්‍ය ලෝක බුෆේ එකේ මොනවා හරි කන්න. ලොකු අයියේ, ඔයා ඔටෝනේ මැනුවල් නෙමෙයිනේ. කාලා බලන්න. ඇයි ඇයි එහෙම ගහන්නේ සත්තුන්ට? තේන්දුව කිව්වා හරි නෑ. හරි නැත්තම් නවත්තන්න කිව්වා නෑ ඉවරනේ. ඔයා මුලින් මරයට හුලම් පුරවපු ගෙම්බෙක් දුන්නා. ඊට පස්සේ මේ වැඩකට නැති හෝඩියට දුන්නානේ දඬුලේනේ. ඔයා මට මොකෙද්ද දුන්නේ? වාහනයකට අහුවෙච්ච මේ සතෙක් දුන්නා. මට කනට ගැහුවා නම් හොඳයි මම මෙහෙම කරනවට වඩා. ඇයි යා මැරිලා කියලා හිතන්නේ? මගේ ඇස් දෙක පේනවනේ. මේ මැරිලා නේ ඉන්නේ. කැලෑ වීයෝ මැරිලා වගේ රඟපානවා. ඔයා හිතුවද මේ හින්දි චිත්‍රපටය ෂූට් කරනවා කියලා මේ මේගොල්ලෝ රඟපාන? ඔක පාරකට නැත්තම් අවේකි මහ නරකාදියද? ඊශ්‍රායලේ මිසයිල ගහනවා වගේ නේ ගහන්නේ. ඔයගොල්ලෝ කන්ෆියුස් වෙලා ඇති මං කොහොමද මේවා ඉගෙන ගත්තේ කියලා. මම ඇවිල්ලා ටොම් ක්‍රූස්ගේ ෆිල්ම් බලනවා..